hi boys ඔන්න ඉතින් ගොඩ කාලයකට පස්සේ අලුත් වීඩියෝ එකක් ගෙනවා පොඩි වැඩ ටිකකට හිර වෙලා හිටියා ඒක වීඩියෝස් දාන්න බැරි වුණේ මේ ටිකට පස්සේ තව වීඩියෝ එකක් වැටෙනවා ඒ වීඩියෝ රෙකෝඩ් කරලා ඉවරයි දැන් එඩිට් කරන්න විතරයි තියෙන්නේ ඒකත් ඉක්මනට වැටේ මේ වීඩියෝ එකත් හරි එහෙනම් අපි මේ වීඩියෝ එකෙන් බලමු මෙන්න මේ වගේ ලස්සන social media post එකක් කොහොමද Photoshop එකෙන් ඉක්මනටම හදාගන්නේ කියලා හරි එහෙනම් අපි යමු වැඩේ මුලින්ම ඔයා Photoshop app එක open කරගන්න ඕනේ. open කරගෙන මෙතනදී සුපුරුදු විදියට new files ගිහිල්ලා මෙතන file එකක් create කරගන්න. මෙතන file එකක් create කරගන්නකොට විශේෂම දෙයක් කියන්න තියෙනවා මේක social media post එකක්. social media post එකක් ගත්තාම අපිට FB එකේ Instagram එක තමයි mainly focus කරන්නේ අපි social media post එකක් design කරනකොට. ඒ හින්දා අපි දැන් Facebook එකට social media post එකක් upload කරොත් ඒක අපිට Instagram එකට upload කරන්න බෑ. මොකද social media වල හරි කොටුවට Facebook වල හරි කොටුවට නෙමෙයි post එක design වෙන්නේ. ඒ වුණාට Instagram එකේ හරි කොටුවට තමයි design එක create වෙන්න ඕනේ. ඒ හින්දා අපිට පුළුවන් උදාහරණයක් විදියට ගත්තොත් දැන් Instagram එකට අප්ලෝඩ් කරන එකම Facebook එකටත් අප්ලෝඩ් කරන්න. එහෙනම් අපි mainly focus කරන්නේ Instagram එක. ඒ හින්දා අපි හරි square එකට අපේ design එක හදා ගන්න ඕනේ. ඒකට උදාහරණයක් විදියට මෙන්න මෙතන width එකයි height එකයි pixel 1080 ගන්නත් පුළුවන් නැත්නම් pixel 1000යි 1000 ගන්නත් පුළුවන්. nice. ඒ ප්‍රමාණයන් දෙක ගන්න මම මේ දෙක තමයි සාමාන්‍යයෙන් recommend කරන්නේ. මම මෙතන 1080 කියලා දාලා තිනවා මම මේක save කරලා හින්දා තමයි මට මෙහෙම පෙන්නන්නේ. ඔයාලට එහෙම save කරගන්න ඕන නම් මෙන්න මේ විදිහට මේ ටික ඔක්කොම add කරලා resolution එක add කරලා මෙතන color mode එක RGB තියාගන්න. මොකද මේක print කරන එක නෙමෙයි හින්දා අපි මේක CMYK එකේ දාගන්න ඕනේ නැහැ. හින්දා RGB තියාගන්න. මෙහෙම දාලා ඔක්කොම හදලා ඊට පස්සේ මෙන්න මෙතන download icon එකක් වගේ එකක් තියෙනවා. අන්නේ arrow එක click කරලා මෙන්න මෙතනින් save වෙන්න ඕනේ නම දීලා මෙන්න මෙතන save preset කියන එක click කරන්න. එතකොට ඒක save වෙනවා මෙන්න මෙතන saved වල මෙන්න විදිහට save වෙනවා. හරි. හරි. දැන් අපි file එක create කරගමු මෙන්න විදිහට. හරි. ඔන්න ඔය විදිහට මම create කරගත්තා. ඊට පස්සේ මට ඕන files ටික ඒ කියන්නේ මට මේ design එකට ඕන ටික මම මේ විදිහට පැත්තකින් folder එකකට දාගත්තා. හරි. හරි. දැන් මට මේකට මුලින්ම දැන් මේක background color එක මම තනි color එකක් දාන්නේ. මොකද මට මේකට දාගන්න ඕන ලස්සන gradient එකක්. ඒකට මම කරන්නේ මෙන්න මෙතන gradient tool එකට යනවා. ගිහිල්ලා හරි. ඊට කලින් අපි මේකේ මේ artboard එකේ හරි මැද හොයා ගන්න ඕනේ. මම මෙන්න මේ ruler tool එක අරගෙන ගිහින් හරි මැදි මෙන්න කරලා තියා ගන්නවා. ඊට පස්සේ මම මෙතන gradient tool එක ගන්නවා. දැන් ඔයාලට ප්‍රශ්නයක් ඇති ඇයි මම මෙතන gradient මෙතනින් ගිහිල්ලා gradient tool එක ගන්න නැත්තේ කියලා. ඇත්තටම මෙතන gradient tool එක ගත්තොත් මෙතන අපිට ඕන ඒ කියන්නේ මෙතන තියලා තියෙන default විදිහට විතරයි අපිට gradient එක apply කරගන්න පුළුවන්. හැබැයි මට මෙතනින් ගියොත් මට ඕන පැත්තට ඕන විදිහට මට අවශ්‍ය gradient එක දාගන්න පුළුවන්. ඒකයි මම මේ gradient tool එක තෝරගත්තේ. okay. හරි. ඊට පස්සේ මම මේක පොඩ්ඩක් zoom කරලා මෙන්න මෙතෙන්ට මේ cursor එක අරන් ගිහිල්ලා මෙන්න විදිහට පහළට අදිනවා. මම මෙන්න මෙතන මට ඕන gradient එක select කරලා තියෙන්නේ. ඔයාලටත් මේ ඔයාලත් මේ design එක try කරලා බලනවා නම් කියන්නේ මේ design එකම try කරනවා නම් මම ඔයාලට color codes ටික දෙන්නම්. මේ පැත්තට මෙන්න මේ color code එකත් අනිත් පැත්තට මෙන්න මේ color code එකක් තමයි add වෙන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට apply කරලා මම මේක okay කරගන්නවා. ඊට පස්සේ ඔන්න background එක නම් හරි. දැන් අපි මුලින්ම මෙන්න මේ මැද්දට piece එක add කරගන්න ඕනේ. මොකද මේක piece poster මම මේක මේ piece එකේ background එක remove කරලා පොඩි effect එකකුත් add කරලා මෙන්න මේ විදිහට piece එකක් හදාගත්තා. පොඩ්ඩක් minimize කරගන්නම් මේ size එකට වගේ මැද්දට අරන් ගිහලා ඊට පස්සේ මේ rulers ටික පොඩ්ඩක් remove කරගන්න. නැත්නම් අපේ design එක කිසි පැහැදිලිතාවයක් නැහැ. පොඩ්ඩක් මේක angle කරගමු. හරි.
ඊට පස්සේ මම දැන් මේ පීස් එකට පිටිපස්සට ලුණු ඒ කියන්නේ සෝල්ට් එකකුයි මිංචි එකකුයි ඇඩ් කරගන්නවා. මම මේ දෙකට අවශ්‍ය ටික ගන්නවා. මෙන්න මේ සෝල්ට් එක මම මෙන්න මේකට ගන්නවා. මට මේක ඕනේ පීසා එකට පිටිපස්සට හින්දා මම මේ පීසා ලේයර් එක උඩට ගන්නවා මෙන්න මේ විදිහට. සරගෙන ටොමැටෝ කරලා හදා ගන්නවා. මට ඕනේ මේ පීසා එකේ මේ කෑල්ල මේ පිටිපස්සේ මේ සෝල්ට් මේ උභාජනේ මේ පිටිපස්සේ කෑල්ල පේන්න ඕනේ කියලා මම ඇඩ් කරගන්නවා. මේක පොඩ්ඩක් මේ ඇඩ්ජස්ට් කරගමු අපි මවුස් කර්සර් එකෙන්. ඇරෝ කීස් වලින් මෙන්න මේ මම ඇඩ්ජස්ට් කරගත්තා. හරි. ඊට පස්සේ මට තියෙන්නේ මෙන්න මේ මිංචි එක ඇඩ් කරගන්න. මම ඒක සිලෙක්ට් කරගන්නවා. දැන් මෙහෙමනේ තියෙන්නේ. මේක සිලෙක්ට් කරගමු. මෙතන සිලෙක්ට් ගිහිල්ලා මෙතන සිලෙක්ට් ගිහිල්ලා මෙතන මේ සිලෙක්ට් වල මෙතන සබ්ජෙක්ට් කියන එක ක්ලික් කරන්න. එතකොට මෙන්න මේ විදිහට මට ඕන ඒරියා එක ලස්සනට සිලෙක්ට් වෙලා තිනවා. ඊට පස්සේ මම මේක control J ප්‍රෙස් කරලා මේකේ කොපි එකක් ගන්නවා. ඊට පස්සේ මම background layer එක hide කරාම මේ විදිහට ලස්සනට මට ඕන මිංචි එක ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ අපි මේක අපි පොඩ්ඩක් පීසා ලේයර් එක පොඩ්ඩක් ලොකු කරමු. පොඩි ලස්සනක් තියෙනවා මේකේ. ඊට පස්සේ දැන් මම මෙතන උඩින් ටයිප් කරගන්න ඕන වචන ටික ටයිප් කරගන්නවා දැන්. අපි මුලින්ම ටෙක්ස්ට් ටූල් එක අරගෙන එතන ගහමු. අපි මෙතන ෆොන්ට් එක චේන්ජ් කරගන්නවා. මේ ෆොන්ට් එකට වගේ චේන්ජ් කරලා කරගන්නවා. හරි. මම ගහගන්නවා 2D කියලා. ඊට පස්සේ මම මේක කහ පාටින් දාගන්නවා. කහ පාටින්. zoom කරගන්නවා. පොඩ පොඩි කරගමු. පස්සේ මම මෙතන යටින් ඊළඟට ටයිප් කරගන්නවා ස්පෙෂල් කියලා. ඒක මම පොඩ්ඩක් නිකන් සිග්නේචර් එකක ලයින් එකක් මට ඕනේ. මම මෙතනින් මේ ෆොන්ට් එක පොඩ්ඩක් යූස් කරලා බලනවා. ඒ ෆොන්ට් එක මට ගියා හරියනවා. එන්න මම මේ ෆොන්ට් එක පොඩ්ඩක් මම එක වයිට් දාගන්නවා කලර් එක. හරි. ඊට පස්සේ මම මෙතන තව යටින් මෙතන මෙනු කියලා එකක් ඕනේ. එහෙනම් මම මේක මෙන්න මෙහෙම යටට අරගෙන එතන මෙනු කියලා ටයිප් කරනවා. හරි. මම මෙන්න මේ හරි zoom out කරලා එකට අපි ඒක මේ හරියට පොඩ්ඩක් zoom කරලා ලොකු කරලා මේකේ ෆොන්ට් එක පොඩ්ඩක් ඇඩ් කරගමු අපි එන්න විදිහට. මට හිතෙනවා මේකේ කලර්ස් ටික පොඩ්ඩක් චේන්ජ් කරගන්න. මම මෙතන මේක වයිට් දාගන්නවා. හරි. මේක දාගන්නවා මම yellow කලර් එකට. ඊට පස්සේ උඩ එකක් දාගන්නවා white කලර් එකට. හරි. ඊට පස්සේ දැන් මම මෙතන තව ලියා ගන්න ඕනේ මෙතනින් යටින් order now කියලා. ඒක කරගන්න මම මුලින්ම ටෙක්ස්ට් ටූල් එක අරගෙන ඉතින් order now කියලා ලියා ගන්නවා. හරි.
මේකට මම කලර් එක දානවා black එකක්. black කලර් එක දාලා පොඩ්ඩක් මැදට අරගෙන එනවා. අරගෙන ඇවිල්ලා මම මෙතන පිටිපස්සට rectangle එකක් දාගන්නවා. ඒකට මම rectangle tool එකට යනවා. rectangle tool එකට ගිහිල්ලා rectangle එක select කරගෙන මට රෙක්ටැන්ගල් එකේ කලර් එක පොඩ්ඩක් චේන්ජ් කරගන්න ඕනේ. එන්න මම මෙතන කලර් එක පොඩ්ඩක් චේන්ජ් කරගන්නවා. මෙන්න මේ කහ පාටට. මේක ලියලා තියෙන කහ පාට මේක චේන්ජ් කරනවා. ඊට පස්සේ මම මේකේ කෝනස් පොඩ්ඩක් රවුන්ඩ් කරනවා. ඒ මුලින්ම මේක පොඩ්ඩක් අඩු කරලා ෆොන්ට් සයිස් එක දාලා මම මැදට මෙන්න මෙතන පොඩ්ඩක් කෝනස් ටික පොඩ්ඩක් රවුන්ඩ් කරගමු මෙන්න විදිහට. හරි. ඊට පස්සේ මම මේ දෙක මෙන්න අයිනෙන් තියනවා. ඊට පස්සේ මම මේක zoom out කරලා මෙතනින් contact us කියලා එකක් ටයිප් කරගන්නවා. එකම ෆොන්ට් එකෙන් අපි ටයිප් කරගමු. මොකද ඔයාලා ඩිසයින් එකක් කරනකොට ෆොන්ට් ගොඩාක් යූස් කරන්න එපා. අඩුම දෙකක් යස් කරගන්න. වැඩිම වුණොත් 3ක් විතර යස් කරගන්න. මොකද ෆොන්ට්ස් ගොඩක් යස් කරොත් ඔයාලගේ ඩිසයින් එක පොඩ්ඩක් කැත වෙන්න පුළුවන්. මොකද එක ඒවා එක ෆොන්ට් වලින් ලියුවාම පොඩි එක ඩිසයින් එක පොඩ්ඩක් කැත වෙන එකක් තියෙනවා. එහෙනම් ෆුල් try කරන්න උඩරිම ෆොන්ට් ගාන 3කට සීමා කරන්න. හරි. එහෙනම් මම උඩරිම මෙතනදී ෆොන්ට් දෙකක් යස් කරගත්තේ. මෙන්න මෙතන එක ෆොන්ට් එකක්, මේ ටික ඔක්කොම එක ෆොන්ට් එකක් තමයි මම කරගෙන යන්නේ. හරි. ඊට පස්සේ මම මෙතන ලියනවා contact us කියලා. ලියලා මේක මෙතනින් තියලා. හරි. ඊට පස්සේ මට මෙතනට ඕනේ ෆෝන් එක අයිකන් එක. ඒක මම ගන්නවා මෙන්න මෙතන PNG ස්ටේට් ඩවුන්ලෝඩ් කරගත්තා. මගේ ඩිසයින් වලට ගොඩක් කොමනා වෙනවා. සමහරවිට ඔයාලගේ ඩිසයින්ස් වලටත් ගොඩක් මේ ටික මේ icons ටික ඕන වෙනවා. එහෙනම් මම මේ ඩිසයින් පැක් එකත් ඔයාලට දෙනවා. ඔක්කොම යට description එකේ link එකක් දාලා දෙනවා. ඒකෙන් ගිහිල්ලා download කරගන්න මේ files ටික ඔක්කොම මේ ඩිසයින් එකට අදාළ files ටික ඔක්කොම මම දාලා තියෙනවා ඒකේ. ඊට පස්සේ මේ icon එක මෙන්න මේ විදිහට යනවා මෙන්න මෙතෙන්ට. ඊට මේ පොඩි කරගන්නවා. පොඩි කරගෙන ඊට මම මේකේ කලර් එක චේන්ජ් කරගන්නවා මේ ඒත් yellow කලර් එකටම. මෙතන කලර් ඕවර්ලේ ගියා. මෙන්න මෙතන ලේයර් එකේ කෙලවරේ ඩබල් ක්ලික් කරලා මෙන්න මේ විදිහට ලේයර් ස්ටයිල් එක ඕපන් වෙනවා. එතනින් මෙන්න මෙතන කලර් ඕවර්ලේ කියන එකට ටික් එක දාලා මම ඒක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතන මේ white area එක ක්ලික් කරාට පස්සේ අපිට එනවා color palette එක. ඊට පස්සේ මම ඒක මෙන්න මේ විදිහට eyedropper tool එක එළියට අරන් ගිහිල්ලා ඒ කියන්නේ මේ color palette එකෙන් එළියට අරන් ගිහිල්ලා eyedropper tool එක මෙන්න මේ විදිහට මෙතන select කරාට පස්සේ කහ පාට ලාවට ආවා. අපි මෙතනින් කහ පාට ගමු. හරි. ඊට පස්සේ මෙතනින් okay ක්ලික් කරගන්න. මෙතනත් okay කරගන්න. හරි. ඊට පස්සේ eye text tool එක අරගෙන ඔන්න මම මෙතනම copy එකක් ගන්නවා. මොකද මේ size එක මට ඇති font size එක number එක ගන්න. මම ඔයාලට මේක පෙන්වන්න හදන ඩිසයින් එකක් නිසා මට මෙතන හරියට නම්බර් එකක් නැහැ. එහෙනම් මම normal නම්බර් එකක් ගහ ගන්නවා. hash 1 2 3 plus 1 2 3 4 5 7 8 කියලා දැන් normal නම්බර් එකක් ගහ ගන්නවා. මේක ඇත්තටම මේම නම්බර් නෑ මං හිතන දන්න විදිහට. හරි. පොඩ්ඩක් මේක මෙහෙට කරගමු. හරි. ඊට පස්සේ මේ contact us එක අපි මේ දෙක පොඩ්ඩක් මෙහෙට කරමු. තෝට පොඩ්ඩක් හරියයි. හරි. ඊට පස්සේ ආයෙ පොඩ්ඩක් මේක පොඩ්ඩක් උඩට කරගමු. රේන්ජ් එකට ගමු. මම ඒක zoom කරලා ගන්නවා. මොකද mouse cursor එකට අහු වෙන්නේ. අපිට පස්සේ මේකත් පොඩ්ඩක් පොඩි කරගමු 10කට. 9කට විතර පොඩි කරගමු.
ඔන්න ඩිසයින් එකේ භාගයක් ඉවරයි. ඊට පස්සේ මම මෙතනින් දැන් මෙන්න මේ ඒරියා එහෙම නිකන් හිස් වගේ. ඒ හින්දා අපි මේකෙන් pencil tool එකෙන් පොඩි ඩිසයින් එකක් ඇඳගමු. අපි pencil tool එකට යමු. ඉතින් pencil tool එකට ඉතින් brush tool එක keyboard එකේ B press කරලා මෙන්න මෙහෙම brush tool එක ගන්න පුළුවන්. keyboard එකේ B press කරලා ඊට පස්සේ මම මේක මෙන්න මෙතනින් click කරලා new layer එකක් හදා ගන්නවා, create කර ගන්නවා. ඊට පස්සේ මම මෙතනින් මෙහෙම ඇද ගන්නවා. color එක අපි change කරගමු. white වලට pencil color එක. ඒක කරන්නේ මෙන්න මෙතන දැන් මෙතන ඔන්න මම වෙන colors දෙයක් දා ගන්නවා. ඔයාලට පෙන්වන්න ඕනේ හින්දා ඔන්න ඔය විදිහට colors දෙයක් දාලා තියෙනවා නම් ඒ කියන්නේ මෙතන foreground color එකයි background color එකයි colors දෙකක් තියෙනවා නම් මෙන්න මෙතන තියෙනවා black and white කොටු දෙකක්. අන්න ඒක click කරාට පස්සේ black දෙකම ඒ කියන්නේ background color එකයි foreground color එකයි දෙකම change වෙනවා black and white වලට. ඊට පස්සේ මෙන්න මෙතන arrow එකෙන් අපිට change කරගන්න පුළුවන් background color එකයි foreground color එකයි. ඒක අපිට කරන්න පුළුවන් keyboard එකේ X click කරලා මෙන්න මේ විදිහට background foreground color අතර මාරු වෙන්නත් පුළුවන්. මම keyboard එකේ X click කරලා මෙතන white color එකට දා ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට මම මේක ඇඳ ගන්නවා. පොඩ්ඩක් එන්න අපි මේකේ thickness එක පොඩ්ඩක් වැඩි කරගමු. pixel දෙකක් විතර. ඔන්න ඔය විදිහට මම පොඩ්ඩක් මේක පොඩ්ඩක් ඇඳ ගන්නවා. නැත්නම් මේ ටික හිස් වගේ. හරි. ඊට පස්සේ තව පොඩි ඩිසයින් එකක් දාන්න හිතුණා මට. මම ටෙක්ස්ට් ටූල් එක ගන්නවා. ටෙක්ස්ට් ටූල් එක අරගෙන මෙතන ඩොට් ටිකක් තියාගෙන යනවා. මේ විදිහට ඩොට් ටිකක් තියාගෙන යනවා. තියාගෙන ගිහිල්ලා මම මේක පොඩ්ඩක් zoom කරා. මේක size එක පොඩ්ඩක් වැඩි කර ගන්නවා. font size එක පොඩ්ඩක් වැඩි කර ගන්නවා. හරි. ඊට පස්සේ මම මේක control T press කළා මෙන්න මේ විදිහට හරියට අංශක 90ක් අපි මෙතනින් හදාගමු. අංශක 90කට හදාගන්න. හරි. හදාගෙන මම මේක මෙන්න මේ විදිහ angle කරලා තව ඒකෙම copy එකක් ගන්නවා. keyboard එකේ alt press කරගෙන ඔන්න විදිහට තව copy එකක් ගන්නවා. ඒක පොඩ්ඩක් මෙහෙට කරලා ඒකේ අපි මේක අඩු කරමු. කරගමු. ඩිලීට් කරලා මේකෙම copy ආයි ගමු. මෙන්න මේ විදිහට මොනම අරගෙන ඊට පස්සේ ආයි ඒ දෙක select කරලා ආයි එකක් මෙන්න මෙහා විතර දාමු. හරි. ඔන්න අපේ ඩිසයින් එක ඉවරයි. මම හිතනවා ඔයාලට හොඳ අයිඩියා එකක් හම්බුණා කියලා මේ ඩිසයින් එක සම්බන්ධයෙන්. හරි. අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක්.